හොඳයි හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් අදත් අපි කතා කරන්න යන්නේ තවත් ඔන්ලයින් හරහා ඔයාලට මුදල් උපයන්න පුළුවන් සාර්ථක ක්‍රමයක් ගැන. ඉතින් ඒ තමයි ඊබුක් එකක් හදලා ඔයා කොහොමද ඒක සේල් කරලා ඔයාගේ මුදලක් උපයන්නේ. ඉතින් මේ වැඩේත් හරිම පහසුයි. අද අපි පියවරෙන් පියවර කතා කරමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. E-Future Institute. ඉතින් මම කලින් වීඩියෝ වල සඳහන් කරනවා වගේම මේකෙදි සඳහන් කරන්න ඕන ඔයා මුදල් ලිපීමේ බලාපොරොත්තු වෙමු විතරක් ඔයා මේ ඊබුක් එකක් ඩිසයින් කරන්න හදනවා නම් ඔයාට මේ වැඩේ කරන්න පොඩ්ඩක් අමාරුයි. ඒක නිසා ඔයා හිතලා බලන්න ඔයාට ඇත්තටම මේකට කැමැත්තක් තියනවද කියලා. ඉතින් එහෙම කැමැත්තක් නැත්නම් ඔයාට කැමැත්ත ඇති කරගන්න වෙනවා. ඉතින් කැමැත්තක් නැත්නම් මොකද ඔයාට මේක කන්සිස්ටන්සි කරගෙන යන්න බැරි වෙනවා. කන්සිස්ටන්සි වල කරගෙන යන්න බෑ කියන්නේ ඔයාට මේකෙන් ඉන්කම් එකක් ගන්නත් බෑ කියන එක. ඉතින් ඒක නිසා ඉස්සෙල්ලම බලන්න ඔයා මේ ඊබුක් එකක් ඔයාට ලියන්න ඔයාට ආසාවක් තියෙනවද? ඔයාට මේක කැමැත්තෙන් කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඊබුක් එකක් හදලා සල්ලි හොයන්න ඕන නම් ඔයා ඉස්සෙල්ලම මොකද්ද කරන්න ඕනේ? පියවරෙන් පියවර අපි කතා කරමු. ඉතින් පළවෙනි පියවර විදිහට ඔයාගේ ටාගට් කරන ඔඩියන්ස් එක සහ ඔයාගේ නිච් එක තෝරගන්න ඕනේ. කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා කරන්නේ ෆුඩ්ස් ගැන නම්, එහෙම නැත්නම් ඔයා කරන්නේ කුකින් ගැන නම්, එහෙම නැත්නම් ඔයා කරන්නේ ටෙක්නොලොජි ගැන නම්, එහෙම නැත්නම් සයන්ස් ගැන නම් ඔය වගේ ඔයාට නිච් එකක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඒ නිච් එකට අදාළව ඔයාට ඔඩියන්ස් එකක් ඉන්නවාද? ඒ ඔඩියන්ස් එක මොන වගේ ඔඩියන්ස් එකක්ද කියලා ඔයාට හොයලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම නිච් එක තෝරගද්දී ඔයා දන්න සබ්ජෙක්ට් එකක්, ඔයා ගොඩක් ඉන්ටරෙස්ටිං සබ්ජෙක්ට් එකක් වට තෝරගන්නවා නම් ඔයාට මේක දිගින් දිගටම කරගෙන ගිහිල්ලා ඔයාට මේකෙන් මුදල් ඉපීමේ අවස්ථාව බොහෝ සෙයින් වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. මොකද ඔයාට ආසාවක් තියෙනවා කියන්නේ ඔයා මේක ගැන කරුණු හොයද්දී ඔයාට කම්මැලිකමක්වත් ඔයාට මේකට නිකන් අර කරන්න බෑ වගේ ෆීලිං එකක්වත් ඔයාට එන්නේ නැහැ. මොකද ඔයාට ඒක දිගින් දිගටම මේකට කරගෙන යෑමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ දෙවෙනි එක තමයි ඔයාගේ ඊබුක් එක ප්ලෑන් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාව රිසර්ච් එකක් කරලා ඒකට අදාළව ඔයාට කරුණු හොයාගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ පටුණක් හදන්න ඕනේ. ඊට පස්සේ මේක යන්නේ කොහොමද? මේ පොත ලියන්න ඕනේ කොහොමද? පටුණ මේ විදිහට එන්න ඕන මට. ඒ වගේම පටුණ ඇවිල්ලා මම මේ විදිහේ ෆොටෝස් මේ තැන් වලින් අප්ඩේට් කරනවා, මේ අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ අප්ලෝඩ් කළා ඊට අදාළව මම කරුණු දෙනවා. ඒ වගේ දේවල් වලට ප්ලෑන් කරන්න පුළුවන්. ඉතින් මේ ප්ලෑන් කරන්න ඔයාට පටුණ වගේම ඔයාට නිච් එකක් නැත්නම් ඒ හැම දෙයකම ඔයාට chat GPT කෙනෙක් යූස් කරන්න පුළුවන්. ඉතින් chat GPT කියනවා දන්නේ නැති අද වෙනකොට open AI ලා විසින් හඳුන්වා දීලා තියෙන large language model එකක්. ඉතින් ඒක පාවිච්චි කරලා ඔයාට ඊබුක් එකක් ලියන්න අවශ්‍ය ස්ටෙප් ටික වගේම ඔයාට ඒකට අදාළ පටුණ වුණත් ඔයාට මේක හරහා ලියලා ගන්න පුළුවන්. ඉතින් සරලවම කරන්න තියෙනවා හිතන්න ඔයා තෝරගත්තා කියලා කුකින් ගැන. ඉතින් ඔයාට තියෙන්නේ මොකක් හරි කුකින් ගැන කරද්දී ඔයාට පුළුවන් එක කෑම් වේලක් හදන්නේ මෙසේය කියලා ඔයාට ඊබුක් එකක් හදන්න. ඉතින් ඒකට අදාළව ඔයාට පටුණක් ලියලා දෙන්න කියලා ඔයාට ඕනනම් දෙන්න පුළුවන්. මේ chat GPT එකෙන් අහන්න පුළුවන් ඉංග්‍රීසියෙන් අහන්න ඕන එක. යහලි වෙලා ඔයාට ඒ විදිහට වුණත් ඔයාගේ පටුණ වගේම ඔයාට මුළු ඊබුක් එකකටම අවශ්‍ය කරුණුවත් ඔයාට මේ chat GPT හරහා හොයාගැනීමේ හැකියාව තියෙනවා. ඒක නිසා ඉතින් ඔයා chat GPT ගැන දන්නේ නැත්නම් ඔයාට YouTube එකේ ඕන තරම් resources තියෙනවා. ඔයාට මේවා ඉගෙන ගන්න. ඉතින් ඉගෙනගෙන ඉවර වෙලා ඔයාට පුළුවන් මේ chat GPT use කරලා ඔයාට ඔයාගේ මේ ඊබුක් එක හදන වැඩේ තවත් ලේසි කරගන්න. ඊට පස්සේ ඔයා දැන් ඔයාගේ නිච් එක තෝරගෙන ඔඩියන්ස් එක තෝරගෙන ඉවරයි. ඔයාගේ ඊබුක් එක ප්ලෑන් කරලා ඉවරයි. ඔයාගේ අදාළ කරුණු හොයන් ඉවරයි. දැන් ඔයාට තියෙන ඔයාගේ ඊබුක් එක හදන වැඩේ. ඔයාට තියෙන දැන් ඊබුක් එක ටයිප් කරන්න පටන් ගන්න. ඊට පස්සේ ඔයාට ඊබුක් එක ලියන්න ගන්න. එහෙම නැත්නම් ඔයාට ඊට පස්සේ ඒක ලියලි වෙලා ඔයාට අවශ්‍ය විදිහට එඩිට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට ඔයාට Microsoft Office වල Word වගේ software එකක් ඔයාලා පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ තමයි ඔයා ඔයාගේ ඩිසයිනින් පාර්ට් එක මෙතනදී කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මේකට ලස්සන කලර්ස් දාලා ඔයා මේකේ ෆෝමැට් එක හදලා ඒ කියන්නේ මේක මොන විදිහට දාන්න ඕනේ, පටුන මේ විදිහට ඇඩ් වෙන්න ඕනේ, මේ වගේ හැම පේජ් එකකම ෆොටෝ එකක් තියෙන්න ඕනේ, මේ වගේ තමයි මේක වෙන්න ඕනේ, මේ වගේ ලස්සනට මේක මුළු ඊබුක් එක පේජ් එක සම්පූර්ණ එක්කෝ වටේට මේ වගේ ෆ්‍රේම් එකක් තියෙනවා. ඔය වගේ ඔයාට ඊළඟට මේ ෆොටෝෂොප් හරි මොකක් හරි යොදාගෙන ඔයාට මේකේ ඩිසයිනින් පාර්ට් එක කරගන්න පුළුවන්. ඒ ඩිසයිනින් පාර්ට් එක ෆොටෝෂොප් විතරක්ම ඕනේ නැහැ. ෆොටෝෂොප් පාවිච්චි කරලා සාමාන්‍ය මේ කම්ප්ලෙක්ස් එක හැම නැතු ඔයාට වර්ඩ් එකෙම උනත් ඔයාට මේක ඩිසයිනින් පාර්ට් එක උනත් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අවසාන ස්ටෙප් එකේදී ඔයාට තියෙනවා ඔයාට මේ ඊබුක් එක පබ්ලිෂ් කරන්න පුළුවන්. ඒකට ඉතින් විවිධ සයිට් තියෙනවා. ඔයාට මේක ඕනම් පබ්ලිෂ් කරන්න. ඉතින් ඒ සයිට්ස් ගැන ඔයාට හොයලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි තව ඔයාට ඔපචුනිටි එකක් තියෙනවා. දරාස් හරහා උනත් ඔයාට මේ ඩිජිටල් අයිටම් එක. මේ ඩිජිටල් ගුඩ් දැන් ඔයාලා මේ ඊබුක් එක අයිති වෙන්නේ ඇත්තටම ඩිජිටල් ගණේටනේ. කියන්නේ ඩිජිටල් ගුඩ් කියන එක තමයි මේක අදාළ වෙන්නේ. ඉතින් ඔයාලා දරාස් කියන ප්ලැට්ෆෝම් එක පාවිච්චි කරලා ඔයාලට හැකියාව තියෙනවා මේ ඊබුක් එක විකුණ ගන්න. ඉතින් මේ ඊබුක් එක විකුණ ගන්න ඔයාලට එතනදී අවස්ථාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට Facebook හරහා වුණත් ඔයාලා මේ ඊබුක් එක විකුණා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට ඔයාලට self study part එක කරලා කොහොමද මේක විකුණන්නේ කියලා ඔයාගේම sales strategy එකක්, ඔයාගේම marketing strategy එකක් ඔයාලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ marketing strategies සම්බන්ධව සහ sales strategies සම්බන්ධව ඔයාලට තව තවත් දැනගන්න ඕන නම් අනිවාර්යෙන්
පල්ලෙන් කමෙන්ට් එකක් දෙන්න. ඉතින් ඒ වගේම තමයි මම මෙතන මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. මේ ඩරාස් එකේ ඔයා වැඩ කරන්න දන්නේ නැත්නම් ඉතින් අපි සම්පූර්ණ ඩරාස් A to Z ක්ලාස් එකක් හදලා තියෙනවා. ඒ කියන්නේ මේක ඩරාස් බේස් වෙච්චම ක්ලාස් එකක් නෙවෙයි. ඔයාට ඔන්ලයින් හරහා ඔයාගේම ඔන්ලයින් බිස්නස් එකක් මේ ලෝකලි පටන් ගන්න කොහොමද කියලා අපි දැනුවත් කරන සහ ඔයාට ඒක ස්ටෙප් බයි ස්ටෙප් එඩියුකේට් කරන ක්ලාස් එකක්. ඒක කියන්නේ අපි ඒක ඩරාස් හරහා තමයි ඒක කරගෙන යන්නේ. ඩරාස් තමයි අපි ඒකට පාවිච්චි කරන්නේ ඔයාගේ ප්ලැට්ෆෝම් එකේ දින. මොකද ඒකේ තියෙන විශේෂ වරප්‍රසාද නිසා. මොකද ඔයාට ඒකේ කෑෂ් ඔන් ඩිලිවරි කිරීමේ හැකියාව දෙනවා. ඔයාට වැඩි කරදරයක් නැතුව. ඉතින් ඒ වගේ වැඩ වාසි ගොඩක් තියෙනවා. ඒකදී අපි account එක හදන තැන ඉඳන් ඔයා ප්‍රොඩක්ට්ස් හොයාගන්න විදිය ඒ සියල්ලම කියලා දෙනවා. ඒ වගේම තමයි ඒකේ තියෙන කරුණු ටික ඒකේ තියෙන නොලෙජ් එක වට අරගෙන ඔයාට මේ ඊබුක් එක හදලා ඔයාට ඒ විකුණ ගැනීමේ කටයුතුත් කරගන්න පුළුවන්. මොකද අපි කස්ටමර් හැන්ඩ්ලින්, මාකටිං ස්ට්‍රැටජිස් කියන මාකටිං ප්‍රොපගැන්ඩාස් ගැන අපි ඒකේ ක්ලාස් එකේදී කතා කරනවා. ඉතාලම සාධාරණ මුදල ගොඩක් ලබා ගැනීම හැකියාව තියෙනවා. පල්ලෙහා ඩීටේල්ස් ඇති. ඉතින් ඒකට සම්බන්ධ වෙන්න කැමති කට්ටිය ඒකට සම්බන්ධ වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද අපි කතා කරේ කොහොමද ඔයාගේ ඊබුක් එකක් හදලා මේක පබ්ලිෂ් කරලා ඔයා ඒක හරහා මුදල් උපයන්නේ කියලා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ රාශියක් එනවා. ඉතින් ඔයාට ඕන වීඩියෝ එක මොකක්ද කියලා, ඔයාට මොන ඔන්ලයින් earning method එක ගැනද විස්තර අවශ්‍ය කියලා ඔයාට පුළුවන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඒකට වීඩියෝ එකක් හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් subscribe කරන්න, වීඩියෝ හොඳ නම් like කරන්න, තව කෙනෙක්ට බලන්න ඕන නම් මේක තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා ඔයා මේ වීඩියෝ එක share කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම good luck. ජය වේවා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.